සාදරයෙන් පිළිගන්නවා හාට් TV YouTube නාලිකාවට. අද අපි මොංගෝලියන් ක්‍රමයට ඒ රසට මොංගෝලියන් නූඩල්ස් එකක් හදාගන්න ආකාරය බලමු. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලාත් මතක් කරනවා. මම මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන ඒකට වතුර ලීටර් 3ක් එකතු කරගන්නවා. වතුර එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් වතුර රත් කරගන්න. දැන් වතුර හොඳට රත් වෙලා තියෙන්නේ. මම දැන් නූඩල්ස් ග්‍රෑම් 400ක් එකතු කරගන්නවා. නූඩල්ස් එකතු කරගෙන මම මේ විදිහට විනාඩි 5ක් 10ක් විතර තඹ ගන්නවා. මේ තැම්බෙන කාලයේ නූඩල්ස් වල වර්ගය අනුව වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳට අල්ලලා බලන්න නූඩල්ස් ටික තැම්බිලාද කියලා. දැන් නූඩල්ස් තැම්බිලා තියෙන්නේ. මම මේ වගේ කිරි කොට්ටක් භාවිතා කරලා නූඩල්ස් ටික පෙරා ගන්නවා. ඊළඟට මම නූඩල්ස් ටික ටැප් එකට අල්ලලා මේ විදිහට හොඳට හොද ගන්නවා. නූඩල්ස් ටික මෙන්න මේ වගේ හොඳට හොද ගන්න. නූඩල්ස් හොඳට හේදිලා නම් මෙන්න මේ වගේ හොඳට ගානට ඇලෙන්නේ නැති වෙන්න තියෙන්න ඕන. දැන් මම හොඳ භාජනයක් ලිපේ තියා ගන්නවා. ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැඳි දෙකක් එකතු කර ගන්නවා. පොල් තෙල් එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් හොඳට රත් වෙන්න දෙන්න. දැන් මම හොඳට තලාගත්ත සුදු ලුණු තේ හැඳි දෙකක් එකතු කර ගන්නවා. සුදු ලුණු එකතු කරගෙන ටික වෙලාවක් මේ විදිහට බැද ගන්න. දැන් සුදු ලුණු හොඳට බැදිලා තියෙන්නේ. මෙන්න මේ ගානට බැදෙනකොට මම දැන් ඒකට බිත්තර එකතු කරගන්නවා. මම මෙතෙන්දි බිත්තර 3ක් එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. බිත්තර එකතු කරගෙන හොඳට ටික වෙලාවක් මේ විදිහට කවලම් කරන්න. කවලම් කරලා මේ විදිහට ටික වෙලාවක් බිත්තර බැදෙන්න දෙන්න. ටික වෙලාවක් මේ විදිහට බැදෙනකොට බිත්තර ටික නැවතත් කවලම් කරලා කඩා ගන්න. දැන් නැවතත් ටික වෙලාවක් බැද ගන්න. එතකොට හොඳට ගානට ලස්සනට බිත්තර කෑලි විදිහට හැදෙනවා. හරි දැන් හොඳට ගානට බැදිලා තියෙන්නේ. මම දැන් ලුණු තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන් ඔයාලට. මම දැන් ගම්මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. ගම්මිරිස් එකතු කරගෙන බිත්තර ටික නැවතත් ටික වෙලාවක් බැද ගන්නවා. දැන් බිත්තර ටික හොඳට බැදිලා තියෙන්නේ. මම දැන් ග්‍රේට් කරගත්ත කැරට් ග්‍රෑම් 200ක් එකතු කරගන්නවා. කැරට් එකතු කරගෙන හොඳට ටික වෙලාවක් මේ විදිහට කවලම් කරන්න. දැන් මම සිහින්ව කපාගත්ත ලීක්ස් ග්‍රෑම් 200ක් එකතු කරගන්නවා. කැරට් ලීක්ස් එකතු කරගෙන හොඳට බැදෙනකන් ටික වෙලාවක් මේ විදිහට කවලම් කරන්න. දැන් කැරට් ලීක්ස් හොඳට බැදිලා තියෙන්නේ. මම දැන් සිහින්ව කපාගත්ත මාළු මිරිස් ග්‍රෑම් 35ක් එකතු කරගන්නවා. මාළු මිරිස් එකතු කරගෙන මේ විදිහට හොඳට ටික වෙලාවක් කවලම් කරන්න. මම මාළු මිරිස් මේ විදිහට ටික වෙලාවක් කවලම් කරලා අපි හදාගත්ත නූඩල්ස් වලින් ටිකක් මම දැන් එකතු කරගන්නවා. නූඩල්ස් ටික එකතු කරගෙන හොඳට මේ විදිහට කවලම් කරන්න. හොඳට එළවලු ටික කවලම් වෙලා නූඩල්ස් එකේ පාට වෙනස් වෙනකන් කවලම් කරගන්නවා මේ විදිහට.
හරි දැන් නූඩල්ස් ටික හොඳට කවලං වෙලා තියෙන්නේ. මම දැන් ඉතුරු නූඩල්ස් ටිකත් එකතු කරගන්නවා. ඉතුරු නූඩල්ස් ටික එකතු කරගෙන මේ විදිහට අපි හදාගත්ත කරි එක හොඳට කවලං වෙනකන් ටික වෙලාවක් නූඩල්ස් එක කවලං කරගන්න. හරි දැන් නූඩල්ස් එක හොඳට ගානට කවලං වෙලා තියෙන්නේ. අපි දැන් මොන්ගෝලියන් සෝස් එක හදමු. මම මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේසේ හැඳි 3ක් එකතු කරගන්නවා. පොල් තෙල් එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් රත් කරන්න. දැන් මම හොඳට චොප් කරගත්ත ඉඟුරු සුදුලුණු පේස්ට් එකෙන් තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ඉඟුරු සුදුලුණු පේස්ට් එක එකතු කරගෙන ටික වෙලාවක් මේ විදිහට හොඳට බැද ගන්න. මේ වගේ රන්වන් පැහැයට එනකන් හොඳට බැද ගන්න. දැන් මම සෝයා සෝස් මේසේ හැඳි 4ක් එකතු කරගන්නවා. ඔයාට සෝස් එකේ පාට වැඩි කරගන්න අවශ්‍යයි නම් සෝයා සෝස් මේසේ හැඳි 5ක් 6ක් වගේ එකතු කරගන්න පුළුවන්. සෝයා සෝස් එකතු කරගෙන ටික වෙලාවක් මේ විදිහට කවලං කරන්න. දැන් මම කෑලි මිරිස් කුඩු මේසේ හැඳි 2ක් එකතු කරගන්නවා. දැන් කෑලි මිරිස් කුඩු හොඳට වැදිලා තියෙන්නේ. මම දැන් ගම් මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. දැන් මම වතුර කෝප් එකමාරක් එකතු කරගන්නවා. වතුර එකතු කරගෙන සෝස් එක නටනකම් රත් කරගන්න. වතුර එක හොඳට මේ විදිහට නටනකොට මම සීනි මේසේ හැඳි 3ක් එකතු කරගන්නවා. සීනි එකතු කරගෙන සීනි ටික දිය වෙනකන් හොඳට කවලං කරගන්න. දැන් මම ගින්දර ටිකක් වැඩි කරගන්නවා. මේ විදිහට ටික වෙලාවක් නටනකොට මම තක්කාලි සෝස් මේසේ හැඳි 2ක් එකතු කරගන්නවා. තක්කාලි සෝස් එකතු කරගෙන නැවතත් මේ විදිහට හොඳට ටික වෙලාවක් කවලං කරන්න. මේ විදිහට ටික වෙලාවක් නටන්න දෙන්න. දැන් මම වතුර කෝප භාගයකට කෝන්ෆ්ලවර් මේසේ හැඳි 2ක් එකතු කරගෙන ඒක හොඳට කවලං කරගෙන එකතු කරගන්නවා. කෝන්ෆ්ලවර් දියගල්ල එකතු කරන්නේ අපේ සෝස් එක හොඳට උකු වෙන්න. දැන් මේ වෙලාවේ ගින්දර අඩු මට්ටමේ තියාගන්න. දැන් හොඳට මේ විදිහට ටික වෙලාවක් කවලං කරනකොට මෙන්න මේ වගේ උකු වෙන්න ගන්නවා. කෝන්ෆ්ලවර් එකතු කරලා ගොඩක් වෙලා රත් කරන්න එපා. සෝස් එක කැටි ගහනවා. ඒ නිසා මෙන්න මේ ගානට එනකොට මම ගින්දර අඩු කරගන්නවා. දැන් ගානට සෝස් එක උකු වෙලා තියෙන්නේ. මම දැන් රස බලලා රසය අනුව ලුණු එකතු කරගන්නවා. ලුණු එකතු කරගෙන හොඳට කවලං කරන්න. මොකද ලුණු වේලාසනින් අපි එකතු කරොතින් සෝස් එකට ලුණු වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි අන්තිමට ලුණු එකතු කරගන්නේ.
දැන් සෝස් එක ගානට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේක නූඩල්ස් එකට එකතු කරගමු. දැන් අපි හදාගත්ත මොන්ගෝලියන් සෝස් එක ටික ටික එකතු කරන ගමන් හොඳට කවලම් කරගන්න. එතකොට තැන් තැන් වල ඉතුරු වෙන්නේ නැතුව සම්පූර්ණ හොඳට කවලම් වෙලා තියෙනවා. මොකද අපි එකපාරම ඔක්කොම ටික එකතු කරගත්තොත් තනින් තන සෝස් එකතු වෙලා තියෙන්න පුළුවන්. සෝස් එකතු කරන ගමන් මේ විදිහට හොඳට ටික වෙලාවක් නූඩල්ස් එක බැද ගන්නවා. දැන් නූඩල්ස් එක හොඳ ගානට ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත නූඩල්ස් එක. ඉතින් ඔයත් හදලා බලන්න. හදලා හොඳයි නම් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මොනවා හරි ගැටලුවක් තියෙනම් ඒකත් කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්න. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මතක් කරනවා. අපේ Facebook page එක follow කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් අලුත් වෙනස් විදිහේ වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.